Sometimes, the only way to put out the flames is with more fire. අද අපි කතා කරමු අලුතින්ම රිලීස් වෙන නියමිත Call of Duty Vanguard game එක ගැන. ඉතින් මම අද මේ වීඩියෝ එකේදී කතා කරනවා මේ game එකේ විශේෂත්වය ගැන සහ මේ game එක play කරන්න අපිට ඕන minimal requirements ගැනයි, recommendation system requirements ගැනයි සහ මේ game එක රිලීස් වෙන date එක ගැන සහ මේ game එක අපිට රිලීස් වෙන්න කලින් play කරන්න පුළුවන් ක්‍රමයක් ගැන මම අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් Call of Duty Vanguard game එක Call of Duty version game එකෙන්ට පස්සේ ආපු සුපිරිම game එකක් විදියට අපිට මේ game එක හඳුන්වන්න පුළුවන්. මොකද ඒ තරමටම අපිට මේ game එකේ හොඳ graphic quality එකක් බලා ගන්න පුළුවන්. රියලිස්ටික් ගතිය සුපිරියටම තියෙන game එකක් විදියට අපිට මේ Call of Duty Vanguard game එක හඳුන්වන්න පුළුවන්. ඉතින් අපිට ට්‍රේලර් වීඩියෝ එක දැක්කට පස්සේ අපිට පේන දෙයක් තමයි මේ Call of Duty game එකේ තියෙන තාත්තික බව. ඒ කියන්නේ මේ game එකේ තියෙන රියලිස්ටික් ගතිය අපිට මේ ට්‍රේලර් එක බැලුවට පස්සේ හොඳටම වටහා ගන්න පුළුවන්. ඒ වගේම මේ game එක දෙවන ලෝක යුද්ධේ පාදක කරගත්ත ස්ටෝරි එකක් තමයි මේ game එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේ game එක අනිවාර්යෙන්ම කැම්පේන් එකක් විදියට play කරන්න පුළුවන්. ඉතින් ලංකාවේ ගේම් ප්ලේ කරන ගොඩක් අය සල්ලි දීලා ඔෆිසිියල් ගේම් එක ගන්නේ නෑ. මොකද ගොඩක් අටේ පුරුදු වෙලා ඉන්නේ ක්‍රැක් වර්ෂන් එක රිලිසුනාට පස්සේ ක්‍රැක් වර්ෂන් එක ඉන්ස්ටෝල් කරගෙන ඒ ගේම් එක ප්ලේ කරන්න. හැබැයි Call of Duty ගේම් සීරියස් එක මේ ළඟදී ආපු වර්සෝන් ගේම් එක වගේ ගේම් ක්‍රැක් කරන්න බැරි වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ කට්ටේ ක්‍රැක් ඩිසබල් කරලා තමයි මේ ගේම් ලෝන්ච් කරන්නේ. ඉතින් අන්න ඒක නිසා ක්‍රැක් යස් කරන කට්ටියට මේක ටිකක් අසුභ ආරංචියක් වෙයි. මොකද මේ ගේම් එකෙත් ක්‍රැක් පර්ෂන් රිලිස් වෙන එකක් නැහැ. ඉතින් ඔයාට මේ ගේම් එක රිලිස් වෙන්න කලින් ප්ලේ කරන්න ඕන නම් ඔයාට ඩොලර් 60ක් පේ කරලා බැටල් නෙට් ඇප් එකට ගිහින් පර්චේස් වර්ෂන් එක ප්ලේ කරන්න. ඉතින් දැන් අපි බලමු මේ අලුතින් රිලිස් වෙන Call of Duty Vanguard game එක ප්ලේ කරන්න අපිට ඕන PC requirements ගැන. ඉතින් මේ Call of Duty Vanguard game එක ප්ලේ කරන්න අපි ප්ලේ කරන්න minimum requirements විදියට ඒ කට්ටිය කියලා තියෙන්නේ OS එක විදියට, ඒ කියන්නේ operating system එක විදියට Windows 10 64 bit version එකක් අවශ්‍යයි. ඒ වගේම processor එක විදියට Intel Core i5 AMD Ryzen 3 version එකේ processor එකක් තමයි අපිට ඕන. ඉතින් මේ කට්ටිය කියලා තියෙන විදියට RAM capacity එක 8GB ඕන minimum requirements වලදී. ඒ විදියට graphic card එක, ඒ කියන්නේ GPU එක මෙයාලා කියලා තියෙන විදියට Nvidia GeForce GTX 1660 6GB වලින් උඩ VG එකක් ඔයාලට යූස් කරන්න පුළුවන්. ඒ වගේම AMD Radeon RX 580 8GB VG card එකකිනුත් ඔයාට මේ Call of Duty Vanguard game එක minimum requirements දාලා play කරන්න පුළුවන්. ඊට පස්සේ මෙයාලා කියලා තියෙනවා DirectX version එක, DirectX 11 version එක තියෙනවා නම් ඔයාලට මේ Call of Duty Vanguard version එක play කරන්න පුළුවන්. Storage එක කියලා තියෙනවා GB 88ක්, ඒ කියන්නේ ඔයාගේ hard disk එකේ space එක GB 88ක් වෙන්න ඕන. ඉතින් ඔයාලට මේ game එක high performance දාලා ප්ලේ කරන්න ඕන නම් ඔයාට අවශ්‍ය වෙනවා Windows 10 64 bit operating system එකක්. ඒ විදියටම ඔයාගේ processor එක Intel නම් i7 processor එකක් වෙන්න ඕන. i7 processor එකෙන් එහා, ඒ කියන්නේ i9 processor එකක් තියෙනවා නම් ඔයාට මේ game එක high performance දාලා ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ computer එකේ තියෙන AMD processor එක නම් ඔයාට ඕන AMD Ryzen 5 ප්‍රෙසර් එකක්. ඊට වැඩිය ප්‍රෙසර් එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ ගේම් එක high performance දාලා play කරන්න. ඉතින් ඔයාගේ RAM capacity 1 GB 12ක් ඕන. DDR4 ගේ RAM වෙනවා නම් වඩාත්ම හොඳයි. ඊට පස්සේ graphic property එක ගැන බැලුවොත්, GPU එක ගැන බැලුවොත් Nvidia GeForce GTX 1080 series එකේ 8GB VGA card එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ ගේම් එක high performance දාලා play කරන්න. ඒ වගේම Radeon RX Vega 64 8GB VGA card එකට පුළුවන් මේ ගේම් එක high performance දාලා play කරන්න. ඉතින් අවසාන වශයෙන් මෙයාලා කියන තියෙනවා මේ ගේම් එක launch කරන දවස, ඒක තමයි නොවැම්බර් මාසේ මේ අවුරුද්දේ 5 වෙනිදා මේ ගේම් එක officially
ලෝන්ච් කරන්න නියමිත. ඉතින් ඔයා මේ කෝල් ඔෆ් ඩියුටි වැන් ගේඩ් ගේම් එක ගැන ඉන්ටරෙස්ට් කෙනෙන්නම් ඔයාට පුළුවන් කෝල් ඔෆ් ඩියුටි ඔෆිෂියල් වෙබ්සයිට් එකට ගිහින් මේ ගැන වැඩි දුර විස්තර හොයන්න. මං ඔෆිෂියල් වෙබ්සයිට් එකේ ලින්ක් එක පාඩ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන. ඉතින් මේ පීසී රික්වයර්මන්ට්ස් ඔයාට බලාගන්න ඕනම් ඔයාට පුළුවන් ටෙක් අයිකිය වෙබ්සයිට් එකට ගිහින් මේ පිළිබඳ වැඩි දුර විස්තර හොයන්න, ඒ ආටිකල් එක කියවන්න. ඉතින් ගේම් එක ගැන යම් කිසි අවබෝධයක් ගත්තනම් මතක ඇතුව ටෙක් අයිකිය YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක උඩ click කරන්නත් අමතක කරන්න එපා.